ලෝකය පුළුල් ජීවිතය කෙටි ඇවිදිමු දකිමු විඳිමු ජීවිතයේ වෙනස් මානයකින් සංචාරකයා. Sometimes I'm selfish, get jealous. I feel a little helpless. My whole world has shifted again. You made a promise, I kept it. Now I'm second guessing. My whole world has shifted again. Now I drive back to an empty room, and it's setting in. Now that your things are gone, what have I done? Was everything worth this? I guess I deserve this. Why do I run whenever I'm hurting? I guess I'm still learning how to love. හලෝ අයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සංචාරකයා YouTube channel එක නරඹන මගේ ආදරණීය යාළුවෝ හැමෝටම අද විශේෂ ගමනක් අපි ඇවිල්ලා ඉන්නවා ඔබ දකිනවා මේ වෙනකොටත් ඔබ වීඩියෝ එක පුරාවටම ආරම්භයේ සිට ඔබ දැක්කා අපි කොහෙටද යන්නේ සහ මොකද්ද ප්ලේස් එක කියන එක ඔබ මේ වෙන විදිහට දන්නවා. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ අම්බුලුවාව කියලා කියන්නේ අම්බුලුවාව ටවර් එක කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ සංචාරක ආකර්ෂණ දිනාගත් හරි අපූර්ව සුන්දර ස්ථානයක් කියලා කිව්වොත් එහෙම මම නිවැරදියි. සහ ආදරවන්තයින්ගේ තුවතැන්නක් වෙලා තියෙනවා වර්තමානයේ අම්බුලුවාව මේ විශේෂ ටවර් එක. මහනුවරින් ඉඳන් ඔබ අම්බුලුවාවට එනවා නම් හරියටම කිලෝමීටර් 25කට ආසන්න ප්‍රමාණයක දුරක් තියෙනවා. පැයකුත් විනාඩි 30කට ආසන්න කාලයක් විතර වගේ අපිට ගත වෙයි අම්බුලුවාව මේ ටවර් එක තියෙන. එහෙම නැත්නම් ගම්පල ටවුන් එක හරහා අම්බුලුවාව මේ ටවර් එක තියෙන ස්ථානයට එන්න. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ අම්බුලුවාව ටවර් එකේ උස ප්‍රමාණය ගත්තාම හරියටම තියෙනවා අඩි 3567ක උස ප්‍රමාණයක් තියෙනවා. ඔබ මේ දකින්නේ ඒ සුන්දර ස්ථානය. සෙවනල්ලක් මග හැර යන අඳුරේදිත් මාගවින් රැඳී නුඹ හිටියද හැම සංසාරෙම මේ වාගේ මගේ ළඟටම වී ඔබ හින්දා මං ගැයුපෙම් වදන් දෝරේ ගලා ගියාදෙන් නුඹෙන් මං විඳිමි හැඟුමන් මාහද නිවාලනා දවසක් ඇරි අපිත් අපේ හිනවලට යාවේ ඒ හැම මොහොතේ ළඟින් නුඹ හිටියොතින් නැති දවසක් ඇරි අපිත් අපේ හිනවලට යාවේ ඒ හැම මොහොතේ ළඟින් නුඹ හිටියොතින් නැති ජීවිතයේ තැන් තිබුණා අපිටම අපිවම නැති වුණා ඒ ගැන මං හිතනා විට කඳුලක් මුණනව මට නොදැනිම ඔබ හින්දා මං ගැයුපෙම් වදන් දෝරේ ගලා ගියා නුඹෙන් මං විඳිමි හැඟුමන් මේ තමයි අම්බුලුවාව උඩම පඩිය. උඩම පඩිය ඉන්නේ මෙතනින් එහාට ඉතින් යන්න බෑ. උඩම කියන්නේ මම ඉන්නේ දෙවෙනි පඩියේ මේ ලොකුස තමයි පළවෙනි පඩියේ ඉන්නේ ශමොත්. කොහොම හරි මේ හරිම ලස්සනයි සුන්දරයි. ආවා ඉතින් බලාපොරොත්තුවක් තිබුණා. ඒ බලාපොරොත්තු ඉෂ්ට වුණා කියලා මම සතුටක් තියෙනවා. අද දවස ඔය විදිහට තමයි ගෙවෙන්නේ. අපි අම්බුලුවාව උඩටම අපි ඇවිල්ලා ඉන්නේ මේ වෙනකොට බොහොම තදබදයක් තියෙන එකට හේතුව තමයි ඊයේ දවස හැමෝගෙම සෙලිබ්‍රේට් දවසනේ. ඒ තමයි වැලන්ටයින් දවස. ඊට පහුවෙන්දා තමයි ඒ කියන්නේ අද 15 වෙනිදා තමයි අපි ආවේ අම්බුලුවාවට. පොඩි ක්‍රවුඩ් එකක් ඉන්නවා. උඩට ගියපු කට්ටිය මං හිතන්නේ ඊයේ ආවා වෙන්නද සමහරට දැන් මේ බල්ලට වහින්නේ වගේ පොඩි තදබදයක් තියෙනවා. කොහොම හරි අපි ආවමයි පුතේ.
අපි ආව අම්බුලුව උඩට සතුටුයි අන්තිම පඩිය තමයි මේ ඉන්නේ මේ වෙලාවේ සමහර අය කියන උඩට ගියාට වැඩන්නේ මේ පඩි නගිනවා විතරයි වගේ කතාවක් කියන කොහොම හරි කමන්නේ අපි ආවා අඩි 3857කට ආසන්න ප්‍රමාණයක් අම්බුලුවා මේ උස ප්‍රමාණය ගත්තාම මහනුවර දිස්ත්‍රික් ගම්පල දිස්ත්‍රික්කේ ඉඳන් එතකොට කොහොම හරි අපි අද දවස මේ ආව දවස බොහොම සුන්දර දවසක් කාලගුණයෙන් කිසිම බාධාවක් ප්‍රශ්නයක් නැහැ ඔබ වීඩියෝ එක පුරාවටම දැක්කා කොහොමද මේ ස්ථානයේ සුන්දරත්වය සහ අපූර්වත්වය මහනුවර ඉඳන් එනවනම් හරියටම කිලෝමීටර් 25කට ආසන්න දුරක් තමයි තියෙන්නේ එන්න හැබැයි මේ අපූර්ව සුන්දර ස්ථානයේ චමත්කාරය විඳ ගන්න කියන එක තමයි ඉතින් ඔබට කියන්නේ මේ ස්ථානයට ආවම අපි දැක්ක සමහර තැන්වල තිබුණා බීම බෝතල් මාස්ක් ඊට පස්සේ කාලා බීලා ටොපි චොකලට් කොල දාලා තියෙනවා ඒ වගේ ඉතින් වඳුරු ගති රිලා ගති තියාගන්න එපා කියන එක තමයි මතක් කරන්නේ ආය තමන් අරන් එන හැමදේම අරයි යන්න මේ ස්ථානයේ පාසටහන් විතරක් ඉදිරි කරලා යන්න කියන ආදරණීය ඉල්ලීම කරන ගමන් සංචාරකවට සමු දෙනවා තවත් අපූර්ව සුන්දර වීඩියෝ එකේ ළඟදීම හමු වීමේ බලාපොරොත්තු වෙන. ගිලෙන්න මේ අම්බුලුවාව. සෙවනල්ලක් මග හැර යන අඳුරේදිත් මාගවින් රැඳී නුඹ හිටියද හැම සංසාරෙම මේ වාගේ මගේ ළඟටම වී ඔබ හින්දා මං ගැයුපෙම් වදන් දෝරේ ගලා ගියාදෙන් නුඹෙන් මං විඳිමි හැඟුමන් මාහද නිවාලනා දවසක්